මා සුරෙන් රාඝවන් නිදහස් පක්ෂය නියෝජනය කරනවා. ඔබෙන් කී දෙනෙක් කියවා තිබෙනවද දන්නේ නැහැ. ජෝර්ජ් වෙලස්වෙල් කියන බ්‍රිතාන්‍ය කතුවරයාගේ The Animal Farm කියන නවකතාව. මං හිතන්නේ මහාචාර්යතුමා කියවලා තියෙනවා ඇති, අනිවාර්යයෙන්ම වෛද්‍යතුමා කියවලා තියෙනවා ඇති. මේ දෙපළ කළ කතාවෙන් මම හිතාගෙන මගේ මනසට ආවේ එන්නේ ඒ ඇනිමල් ෆාම් කෘතිය පිළිබඳව තිබුණු සාරාංශය. ඌරු කොටුවක් පාලනය වෙන මොහොතකදී ඒ ඌරන් හිතනවා තමන් දරදඬු පාලනයක ඉන්නවයි කියලා. මා දන්නේ නැහැ ඒ ඌරන් කිව්වද කියලා අවුරුදු 71 සාපයක් තියෙනවා මේකෙන් බේරෙන්න ඕනේ කියලා. කෙසේ හෝ ඒ සත්තු ගොවිපළ පාලනය කිරීමේ අයිතිය සත්තුන්ට ලැබෙනවා. කතාවේ අවසානය නම් තිබුණාට වඩා භයානක පාලනයකින් තමයි ඒ සත්ව ගොවිපළ ඉවර වෙන්නේ. මේ මම කියන කතාවක් නෙමෙයි. දැනට මිලියන 20 ගානකට වඩා වැඩියෙන් විකිණිලා තියෙන The Animal Farm නවකතාව කියවන්න. මහාචාර්යතුමා අද කියපු කතාව, ගිය සතියේ අපි කියපු කතාව, ඊට කලින් සතියේ සිම්බාබ්වේ ගැන මම ඉතා පැහැදිලිව කියපු කතා සියල්ලන්ටම දහස් ගණනින් ආහා දාන හමුදාවක් බිහි වෙලා ඉන්නවා. මේ අපි කියන කතා නෙමෙයි මේවා. ලෝකේ සත්‍ය ඉදිරියේදී කතා කරපුවම ඒ සත්‍යයට විරුද්ධව. ලෝ ඒෂියා එකට මේකට විරුද්ධයි. ඒතර කොමන්වෙල්ත් මේකට විරුද්ධයි කියලා කියද්දි ඒවාට කොහොමද සිහි බුද්ධියෙන් ඉන්න පිරිසක් ආහා දාන්නේ? මා හිතනවා සිදු වෙන්නේ ආණ්ඩුව විවේචනය කරනවයි කියන වචන ඇල්ගොරිතම් වලින් හොයාගෙන ඔටෝමේටඩ් සත්ව පාලනයක් සත්ව ගොවිපළක් තියෙනවා ඇති ඔහේ ටයිප් කරගෙන යන. අපි සුන්බුන් විපක්ෂය කියලා. සුන්බුන් විපක්ෂයේ වැඩ නැති උන් කතා කරන. කරුණා කරලා දැන් ඒ සියලු දෙනාටම මට පිළිතුරු දෙන්න බැහැ. ඒ නිසා මේක පිළිතුරක් හැටියට දෙන්නේ අපි. සුන්බුන් විපක්ෂයක් නෙවෙයි මෙතන වාඩි වෙලා ඉන්නේ. මා දකුණුපස වාඩි වෙලා ඉන්නේ නීතිය පිළිබඳව ආසියාවේ ඉන්න පුළුවන් විශාරදයෙක්. ඔහු මේ රටේ දරන්නට පුළුවන් සුවිශේෂ ඇමතිකම්. විදේශ අමාත්‍යාංශ, අමාත්‍යාචාර්ය ජී.එල්. පීරිස් විදේශ අමාත්‍යාංශයේද, මුදල් අමාත්‍යාංශයේද, නීති අමාත්‍යාංශයේද, උසස් පෙළ, උසස් අධ්‍යාපනයේද කියන සියලු සුවිශේෂ අමාත්‍යාංශ කරපු කෙනෙක්. ඊට අමතරව ඔහු දේශපාලනයට එන්න කලින් රෝඩ්ස් ස්කෝලර් කෙනෙක්. ඔක්ස්ෆෝඩ් විශ්වවිද්‍යාලයේ ක්‍රයිස්ට් කොලෙජ් එකේ පළවෙනි PhD එකත් ඒ ගමන්ම කොළඹ විශ්වවිද්‍යාලයේ දෙවනි ආචාර්ය පදත් ලබාගෙන ලාබාලම නීති මහාචාර්ය වෙච්ච කෙනෙක් මේ වාඩිලා ඉන්නේ. ඔය සුන්බුන් කියන කතා කියන අයට මං දන්නේ නැහැ කවුද ඒවා කියන්නේ කියලා. කරුණාකර මෑත අතීතේවත් වළලා දාන්න එපා. ගරු කරන්න. මොකද මේ කට්ටිය තමයි කිව්වේ. වයසට ගිය එවුන් අපි ගරු කරන්නේ නැහැ කියලා මට මතකයි මේ එක්තරා නිළියක් නැගිටලා කිව්වා නාකියෝ වුන් නිසා තමයි මේ රටේ ප්‍රශ්නය කියලා. මා දන්නේ නැහැ එතුමිය තාත්තාට මොකද කරන්නේ කියලා. තාත්තා කොණ්ඩේ සුදු වෙද්දි.